සුබ දවසක්. Vehicle පිස්ස YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා සුපිරිම තත්ත්වයේ Toyota Avanza වර්ගයේ මෝටර් රථයක්. ඉතින් මේ කාර් එක තියෙන්නේ කැලණි ප්‍රදේශයේ. ඉතින් අපේ vehicle පිස්ස YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඉතින් මේ වගේ හොඳම තත්ත්වයේ වාහන අපි හැමදාමත් අපේ channel එකෙන් අරගෙන එනවා ඔයාලට. ඉතින් අද අපි වාහන ගැන කතා කරොත් මේක Toyota ජපානයේ නිෂ්පාදනය කරපු Toyota Avanza කියන මොඩල් එකේ කාර් රථයක්. මේක 7 seat තියෙන 7 දෙනෙක්ට ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඔරිජිනල් පේන්ට් තාම තියෙන ෆස්ට් ඕනර් කාර් එකක්. මේක ෆස්ට් ඕනර් 2011 නිෂ්පාදනය කරලා රෙජිස්ටර් කරලා තියෙන 2011ම. මේක බ්‍රෑන්ඩ් නිව් ගෙන්නපු එකක්. මේක Toyota Lanka ආයතනයෙන් තමයි සම්පූර්ණම සර්විස් ඔක්කොම හැම එකක්ම මේන්ටේන් ඔක්කොම වෙන්නේ Toyota Lanka ආයතනයෙන්. ඉතින් මේක පළවෙනි අයිතිකරු ගාව තමයි තාමත් මේ වාහනේ පවතින්නේ. ඉතින් මේ වාහනේ කිලෝමීටර් 150,000ක් වගේ මුදල මේ දුරක් තමයි දුවලා තියෙන්නේ. ඉතින් කරන්න කියලා කිසිම දෙයක් නැතුව බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් තාම තියෙන හොඳම තත්ත්වයේ කාර් රථයක් තමයි අද මං ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ කාර් රථය එන්ජින් එක තියෙන්නේ 1.3 1300. පෙට්‍රල් සාමාන්‍ය ලීටරයකට 15ක් 16 18ක් ලෝන් 18ක් විතර කරනවා. සිටි වල සාමාන්‍ය 15ක් විතර කරනවා. ඉතින් මේක ඩුවල් AC තියෙනවා. ඩුවල් AC ඔක්කොම තියෙනවා. 7 දෙනෙක්ට ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ටයර් තත්ත්වේ ඔක්කොම කන්ඩිෂන් එක හොඳටම තියෙනවා. ටයර් ටික ඔක්කොම හොඳටම හොඳයි. ඉතින් ගන්න කෙනාට මොකද කරන්න කියලා කිසිම දෙයක් නැති හොඳ තත්ත්වයේ වාහනයක්. ඉතින් මේ වගේ මේ ඔයාලට පේන තියෙන ටයර් තත්ත්වය ඔක්කොම ඒ ඔක්කොම හොඳටම තියෙනවා. ඉතින් මේක එන්ජින් තත්ත්වයත් ඔක්කොම හොඳටම හොඳයි. ඇතුලේ ඉන්ටීරියර් ඔක්කොම 100%යි. මේක ෆුල් ඔප්ෂන් කාර් එකක්. පවර් ෂටර්ස් ඔක්කොම ටික තියෙනවා. ඔරිජිනල් කන්ඩිෂන්, ඔරිජිනල් ඉන්ටීරියර් තාම තියෙන්නේ. ඉතින් CD setup, හොඳ සවුන්ඩ් සිස්ටම්, රිවර්ස් කැමරා, TV ඔක්කොම ටික තියෙනවා මේකේ. සිකියුරිටි සිස්ටම් හැමදේම තියෙනවා. ඉතින් මේ ඔයාලට පේන තියෙන සන් ගාඩ් වල ඉඳන්ම තාම ඊට කොලේ කඩලා නෑ. ඉතින් ඔක්කොම හොඳටම හොඳයි වාහනේ. හොඳ වාහනයක් ගන්න කෙනෙක්ට ගෙදරක පාවිච්චි කරන්න, ගෙදරක ෆැමිලි එකට සහ ඔය ගමන් කරන්න හොඳ කාර් එකක්. ඉතින් මේ වගේ කාර් එකක් මේක මැනුවල් ගියර් තියෙන්නේ. මේක සීට් පිටිපස්ස සීට් සෙට් ඔක්කොගෙම කවර් ගහලා තියෙන උඩින් ඔරිජිනල් සීට් එක යටින් තියෙනවා. ඉතින් මේක පහසුවෙන්ම 7 දෙනෙක්ට වගේ ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ඩුවල් AC එක හොඳටම තියෙනවා. මේක 79,50 තමයි මිල සඳහන් කරන්නේ. ඉතින් මිල පොඩි වෙනසක් කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ෆිනෑන්ස් පහසුකම් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේක ෆස්ට් ඕනම තියෙන, තාම ෆස්ට් ඕනර් නමටම තියෙන කාර් එකක්. ඉතින් වැගන් ආර් එකක් ගන්න මිලක් වෙද්දී මේ වගේ වාහනයකට 7 දෙනෙක්ට වගේ ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. Toyota හොඳ කම්ෆර්ටබල් වාහනයක් මේක. ඉතින් වැගන් ආර් එකට වඩා හයිය ශක්තියෙන් ඔක්කොම හොඳටම හොඳයි. ඉතින් ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් තත්ත්ව, හොඳ තත්ත්වයේ තියෙන වාහනයක්. ඉතින් මේක හොඳ මාකට් එකකුත් තියෙන කාර් එකක්. ඉතින් ගන්න කෙනෙක්ට ගොඩාක්ම වටිනවා මොකද ගෙදරක පාවිච්චි කරන, දැනට ගෙදරක පාවිච්චි කරන වාහනයක් නිසා හොඳම තත්ත්වයේ තියෙන වාහනයක්. ඉතින් මේ වගේ වාහනයක් ඔයාලා කර ගැනීමේ හැකියාවක් තියෙනවා එන්න කැලණිය පැතුම් මෝටර්ස් ආයතනයට. දැනට ඔයාලට මේක මං ඉදිරියෙන් දුරකථන අංකය සඳහන් කරන්න. ඔයාලට පේන්න තියෙන ඔරිජිනල් මයිලේජ් එක මේක ඔයාලට පේන්න තියෙන මීටරේ ඔක්කොම මේක මැනුවල් ගියර් එකක්. මේක TV reverse camera set එක ඔක්කොම තියෙනවා. මේක 154,000 දුවලා තියෙනවා. ඉතින් ඩෑෂ්බෝඩ් ඉන්ටීරියර් එක එහෙම 100% ඔරිජිනල් බ්‍රෑන්ඩ් නිව් ආපු කන්ඩිෂන් එක නම් තාම තියෙනවා. ඉතින් මේ වාහනේ ඔයාලා කර ගැනීමේ හැකියාවක් තියෙනවා කැලණියට පැමිණෙන්න. මේ වාහනේ ෆිනෑන්ස් පහසුකම් ලබා ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් මේකේ පවර් වින්ඩෝ, පවර් ෂටර්ස් හැමදේම ඔක්කොම තියෙනවා. ටයර් ඔක්කොම හොඳටම හොඳයි. ඉතින් 0757 905 919 0757 905 919 මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දීලා මේ වාහනේ ඔයාලා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වාහනේ කන්ඩිෂන් හොඳම තත්ත්වයේ වාහනයක් ඕන කෙනෙක්ට මේ වගේ වාහනයක් ඇත්තටම හොඳම තත්ත්වයේ තියෙනවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ හොඳම තත්ත්වයේ වාහන අපි හැමදාම අරන් එනවා. ඉතින් අපේ YouTube channel එක subscribe කරපු කෙනෙක්ට තමයි අපෙන් වාහනයක් ගැනීමේ හැකියාවක් තියෙන්නේ. ඉතින් අදම අපේ YouTube channel එක subscribe කරන්න. සුබ දවසක්.